සුබ දවසක් හැමෝටම අදත් එක තුලා ඉන්න ඇන්ඩ්‍රොයිඩ් ලංකා YouTube channel එක අරගෙන තවත් අලුත් මලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එක කතා කරන්නේ මේ වෙද්දි සමාජ ගොඩක් උන් දෙනෙක් කතා කරන දේ තමයි මේ ටැක්ස් එක. ඉතින් මම මේ වෙද්දි දන්නවා ඇති ලංකාවේ රජයෙන් කියලා තියෙනවා ජනවාරි මාසේ ඉඳන් අවුරුදු 18ට වැඩි හැම කෙනෙක්ම මේ ටැක්ස් අංක ගන්න ඕන කියලා. ඒ කියන්නේ TIN නම්බර් එක. ඉතින් මේ TIN එක නම්බර් එක පෙබරවාරි මාසේ ඉඳලා නැතිවට දඩ ගන්නවා කියලා මෙයාලා කියලා තියෙනවා. ඒ වගේම වාගේ වාහනේ රෙජිස්ටර් කරන්න යද්දී වාගේ ආදායම් බල පත්‍රයක් ගන්න යද්දී මේ වගේ වැඩවලදී ඔයාගේ මේ TIN නම්බර් එක නැත්තම් ඔයාලට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් ඉදිරියේදී. ඒ වගේම ඔයාලට මේ විදිහට ටැක්ස් එක ගෙවන්න වෙන්නේ ඔයාගේ මාසික ආදායම රුපියල් ලක්ෂයකට වඩා වැඩි වෙන්න ඕන. ඒ වගේම ඔයාගේ වාස අවුරුදු 18ට වඩා වැඩි නම් අනිවාර්යයෙන්ම හැම කෙනෙක්ම මේ TIN අංක ලබා ගන්න ඕන. ඉතින් මම අද වීඩියෝ එක කතා කරන්න යන්නේ ඔයාගේ ෆෝන් එකෙන්ම ගෙදර ඉඳන්ම මේ TIN අංක ගන්න කොහොමද කියලා. ඒ වගේම channel එක subscribe කරපු නැති කෙනෙක් ඉන්නවනම් පල්ලා තියෙන subscribe button එක click කරලා channel එක subscribe කරන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එක like එකක් දාපු නැත්නම් අනිවාර්යෙන් වීඩියෝ එක like එකක් දාන්න. හරි අපි බලමු ඔයාගේ ෆෝන් එකෙන් කොහොමද මේ TIN number එක ගන්න කියලා. ඒ වගේම මේකට ගන්න කලින් ඔයාගේ ෆෝන් එකෙන් ඔයාගේ ID card number එකේ දෙපැත්තේ ෆොටෝ එකක් ගන්න. මොකද මේකට ඔයාගේ ID card number එකේ ෆොටෝ අප්ලෝඩ් කරන්න ඕන. මොකද අපි මේක online තමයි ගන්නෙ. මුලින්ම ඔයාගේ ෆෝන් එකේ මෙන්න මේ internet browser එක open කරගන්න. ඉන්ටර්නෙට් යන ඕනම බ්‍රවුසර් එකක් ෆෝන් එකේ තියෙන එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මම මේක ටච් කරලා මේක ඕපන් කරගන්නවා. හරි මේක ඕපන් කරගෙන මෙතන ඔයාලට උඩ සර්ච් කරන තැන සර්ච් කරගන්න IRD කියලා. මම මේ විදිහට මෙතන IRD කියලා සර්ච් කරගන්නවා. හරි IRD කියලා සර්ච් කරලා පස්සේ Google එකේ ඔයාලට මෙන්න මේ විදිහට උඩින්ම මේ වගේ සයිට් එකක් බලා ගන්න පුළුවන් ඉන්ලන්ඩ් රෙවෙනියු ඩිපාර්ට්මන්ට් කියලා. මෙන්න මේක උඩ එකපාරට ටච් කරගන්න. හරි මේක උඩ ටච් කරලා පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තියෙන වෙබ්සයිට් එකක් බලා ගන්න පුළුවන්. මෙතන අපිට භාෂාව තෝරගන්න වෙනවා. මෙතන ඔයාලට සිංහලෙන් දෙමළෙන් ඒ වගේම ඉංග්‍රීසියෙන් මේක තෝරගන්න පුළුවන්. මම මේ සිංහල කියන උඩ එකපාරට ටච් කරලා සිංහල භාෂාව තෝරගන්නවා. හරි ඔයාලට ඊට පස්සේ මෙන්න මේ වගේ ආයෙ වෙබ්සයිට් එකක් ලෝඩ් වෙනවා. මෙතන වලට පහළ පෙන්නනවා e-සේවාවන් කියලා එකක් තියෙනවා. මෙන්න මේ e-සේවාවන් කියන එක උඩ එකපාරට ටච් කරගන්න. ඊට පස්සේ ඒක උඩ ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තවත් ලිස්ට් එකක් වෙනවා. මෙන්න මේ වගේ තවත් ලිස්ට් එකක් බලා ගන්න පුළුවන්. මෙතන වලට පහළම තියෙනවා e-සේවාව මෙත PVC කියලා මෙන්න මේ වගේ එකක්. මෙන්න මේක උඩ එකපාරට ටච් කරගන්න. හරි මේක උඩ ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මේක මෙතන පහළට යද්දී ඔයාලට පෙන්නනවා මෙන්න මේ වගේ උඩින්ම බදු ගෙවන්නෙකු ලෙස ලියාපදිංචි වීමට සහ බදු ගෙවන්නාගේ හඳුනා ගැනීම අංකය එහෙම නැත්නම් TIN නම්බර් එක ලබා ගැනීම කියලා. මෙතන තියෙනවා බදු ගෙවන්නාගේ ලියාපදිංචිය කියලා මෙන්න මේ වගේ එකක්. මෙන්න මේක උඩ එකපාරට ටච් කරගන්න. හරි මේක උඩ ටච් කරාට පස්සේ ඔයාව මෙන්න මේ වගේ වෙබ් පේජ් එක ලෝඩ් වෙනවා. මෙතන උඩම තියෙනවා රෙජිස්ට්‍රේෂන් ටයිප් කියලා එකක්. මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ඒ වගේම ෆොටෝවක් තියෙනවා. මෙන්න මේ ඊතල උඩ එකපාරට ටච් කරගන්න. ඊට පස්සේ මෙයාලා අහනවා ඔයාගේ රෙජිස්ට්‍රේෂන් ටයිප් එක. ඒ කියන්නේ ඔයා කම්පැනි එකක් තියෙනවා නම් රෙජිස්ටර්ඩ් කම්පැනි කෙනෙක් දෙන්න. ඔයා සාමාන්‍ය කෙනෙක් නම් ඉන්ඩිවිජුවල් ලෝකල් කෙනෙක් මෙතන සිලෙක්ට් කරගන්න. මම මෙතන ටච් කරලා ඔයාලට පෙන්නනවා මෙතන ඉන්ඩිවිජුවල් ලෝකල් කියලා එකක් තියෙනවා. මෙන්න මේක උඩ එකපාරට ටච් කරගන්න. ඊට පස්සේ ආයෙත් මේ සයිට් එක මෙන්න මේ විදිහට ලෝඩ් වෙන්න පටන් ගන්නවා. හරි මෙන්න මේ විදිහට ආයෙ ලෝඩ් වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ලොකු ඇප්ලිකේෂන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේ ඇප්ලිකේෂන් එක ඔයාගේ ඇත්ත තොරතුරු දාලා ෆිල් කරන්න ඕන. මොකද මේක බොරු තොරතුරු දාලා ෆිල් කරන්න එපා. මේක දාන හැම විස්තරයක්ම ඇත්ත දේවල් දාන්න. මේක උඩම තියෙනවා නික් කියලා. ඒ වගේම මට තව දෙයක් කියන්න ඕන. මේ ඇප්ලිකේෂන් එකේ ඔයාලට පේනවා මෙන්න මේ වගේ රතු පාට තරු ලකුණු තියෙනවා. මෙන්න මේ රතු තරු ලකුණු තියෙන ඒවා අනිවාර්යෙන්ම ඔයා මේක ෆිල් කරන්න ඕන. ඒවා අනිවාර්යෙන්ම මේක ෆිල් කරන්න ඕන. ඒවා තමයි මේ රතු පාටින් තරු ලකුණු දාලා තියෙන්නේ. අනිත් ඒවා ඔයා ෆිල් කරන්න අනිවාර්ය නැහැ. ඔයාලට කැමති නම් විතරක් ෆිල් කරන්න පුළුවන්. එහෙනම් ඔයාලට උඩම පෙන්නනවා මෙතන රෙජිස්ට්‍රේෂන් ටයිප් කියලා එකක්. මේක ඉන්ඩිවිජුවල් ලෝකල් කියලා වැටලා තියෙන්නේ. ඒක අපි මොකොත් වෙනස් කරන්න ඕනේ නැහැ. ඊට පස්සේ මෙතන ඇප්ලිකේෂන් රිෆරන්ස් නම්බර් කියන එකට මෙතන නික් කියලා පෙන්නනවා. මෙන්න මෙතනින් ඔයාගේ ජාතික හැඳුනුම්පත් අංකය ටයිප් කරන්න. මෙන්න මේ කොටුවේ ඔයාගේ ID නම්බර් ටයිප් කරගන්න. ඊට පස්සේ ඔයාලට පහළ පෙන්නනවා full name of applicant කියලා. ඉංග්‍රීසි වලින් ඒ කියන්නේ ඔයාගේ සම්පූර්ණ නම මෙතන ඉංග්‍රීසියෙන් මෙන්න මේ කොටුවේ ටයිප් කරගන්න ඕන. සම්පූර්ණ නම කියද්දී ඔයාගේ වාසගමේ තේරුමත් එක්කම
මෙතන ටයිප් කරගන්න ඕන. ඒ වගේම පහළ තියෙන ෆුල් නේම් app එක සිංහල කියලා. ඔයාලට කැමති නම් මෙතන සිංහලෙන් ටයිප් කරගන්න පුළුවන්. ඒ වගේම දෙමළෙන් ඔයාලට පුළුවන් නම් දෙමළෙන් ටයිප් කරගන්න පුළුවන්. මේ අනිවාර්ය නෑ. අනිවාර්යයෙන්ම ඉංග්‍රීසියෙන් ටයිප් කරන එක විතරයි. ඊට පස්සේ පහළ තියෙනවා name with interlist කියලා ඉංග්‍රීසි වලින්. මෙන්න මේ කොටුව ටච් කරගන්න. මේක ටච් කරලා පස්සේ ඔයාලට පේනවා මෙතන capital dear Mr Miss මේ විදිහට පෙන්නනවා. ඔයාට අනුව Mr Mr Dr ද කවුද කියලා ඔයාට අදාළ එක දාගන්න. සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මෙතන ඔයාගේ නම ටයිප් කරගන්න ඕන. ඒ කියන්නේ ඔයාගේ නම MA කසුන් නම් MA කසුන් කියලා මෙතන ටයිප් කරගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා සිංහලෙන් එක ටයිප් කරගන්න ඕන. සිංහලෙන් ටයිප් කරන්න පුළුවන්. මෙතන ටැමිල් වලින් දානවා. ටැමිල් වලින් දාන්න පුළුවන්. මෙන්න මේ ඉංග්‍රීසි වලින් එක තමයි අනිවාර්ය මේ රතු ලකුණු තියෙන එක. ඊට පස්සේ ඔයාලට මෙතන date of birth කියලා එකක් තියෙනවා. ඔයාගේ උපන් වර්ෂය. මෙතන කැලෙන්ඩර් අයිකන් එකක් තියෙනවා. මෙන්න කැලෙන්ඩර් අයිකන් එකට එකපාරට ටච් කරගන්න. හරි මේක ටච් කරලා පස්සේ මෙන්න මේ වගේ විදිහට එනවා කැලෙන්ඩර් එකක්. ඊට පස්සේ ඔයා නැවතත් මෙන්න මේ උඩ තියෙන මේ අවුරුද්දට ටච් කරගන්න. නැවතත් මේ අවුරුද්ද උඩම ටච් කරගන්න. මේක ටච් කරලාට පස්සේ ඔයාලට පෙන්නනවා මෙතන වර්ෂ ටික. ඔයාලට අදාළ වර්ෂය සිලෙක්ට් කරගන්න මෙතනින්. මේ විදිහට ඔයාගේ උපන් වර්ෂය දාගන්න, ඒ වගේම උපන් මාසය දාගන්න, ඒ වගේම උපන් දිනය දාගන්න. ඊට පස්සේ මේක මෙතනට ඔටෝමැටිකලි වැටෙනවා. ඊට පස්සේ මෙතන වැටෙනවා country of birth කියලා එකක්. මේ කියන්නේ මෙතන ඔයාගේ උපන් රට. මෙන්න මේ ඉතාලියට ටච් කරලා ඔයාට ශ්‍රී ලංකා කියලා දාගන්න පුළුවන්. උපන් රට මෙතන සර්ච් කරනවා නම් ශ්‍රී ලංකා කියලා සර්ච් කරපුවාම ශ්‍රී ලංකා කියලා පෙන්නනවා. ඒ වගේම මෙතන ජෙන්ඩර් එක ඔයා ගෑනුද පිරිමිද කියලා මෙන්න මෙතන සිලෙක්ට් කරගන්න පුළුවන්. ඔයාගේ ID නම්බර් එක දාලා තියෙනවා නම් මෙතන ඔටෝමැටිකලි ඔයා ගෑනු පිරිමිද කියලා පෙන්නනවා. ඒ වගේම preference language, ඒ කියන්නේ ඔයාගේ භාෂාව, ඔයා වැඩිපුර පාවිච්චි කරන භාෂාව මෙතනින් සිංහල කියන සිංහල නම් සිංහල කියලා දාගන්න පුළුවන්. ඒ වගේම preference of communication, ඒ කියන්නේ ඔයා වැඩිපුරම කතා කරන language එක මෙතනින් ගන්නවා. ඒකත් මෙතන සිලෙක්ට් කරලා මෙතන preference mode of communication කියන්නේ ඔයාව මෙයාලට සම්බන්ධ කරගන්න පුළුවන් කොහොමද කියලා. ඔයාලට ඊමේල් හරහා පුළුවන් නම් ඊමේල් දාන්න. මේල් කියන්නේ ඔයාගේ පෞද්ගලික තැපෑල. SMS කියනකොට SMS වගේ කියලා දාගන්න පුළුවන්. මම මෙතන SMS කියලා දාගන්නවා. හරි ඊට පස්සේ මෙතන ඔයාට වෙබ්සයිට් එකක් තියෙනවා නම් මේ වෙබ්සයිට් එකේ ලින්ක් එක මෙතනින් දාගන්න පුළුවන්. මේක අනිවාර්ය නැහැ. ඊට පස්සේ ඔයාලට මෙතන ආවම ඩුවල් සිටිසන්ෂිප් කියන්නේ ඒ කියන්නේ ඔයාලට දීප්ත පුරවැසිභාවයක් තියෙනවද කියලා. ඒ කියන්නේ ඔයා මේ රටක පුරවැසිභාවයක් තියෙනවා නම් මෙන්න මෙතන yes කරගන්න පුළුවන්. නැත්නම් මේ no කියන එකේම තියාගන්න පුළුවන්. ඊට පස්සේ පහලින් ආනවා source of income. ඒ කියන්නේ මෙතන source of income කියන්නේ ඔයාට ආදායම් මාර්ගය ලැබෙන ක්‍රම. ඔයා බිස්නස් එකකින් ඔයාට ආදායම් මාර්ගය ලැබෙනවා නම් මේ බිස්නස් කෙනෙකුට අත් කරන්න පුළුවන්. එහෙනම් නැත්නම් මෙතන employment කියන්නේ ඔයාට normal job එකකින් ඔයාට ආදායම් ලැබෙනවා නම් මේ employment කියන එක දාගන්න පුළුවන්. ඒ වගේම investment කියලා තියෙනවා. ඒ කියන්නේ ඔයා මොකක් හරි ආයෝජනය කරලා මුදල් උපයනවා නම් මෙතන investment කියන එක දාගන්න පුළුවන්. මේ තුනම නේද තව දෙයක් තියෙනවා නම් මෙන්න මේ other කියන එකට ටික් කරගන්න පුළුවන්. ඒක ටික් කරාට පස්සේ පහලින් තව කොටුවක් එනවා if other please specify කියලා. මෙන්න මේකෙදි ඔයාගේ job එක මෙතනින් දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන පහළ තියෙනවා profession කියන එකක් තියෙනවා. මෙන්න මේක ටච් කරගන්න. මෙතන ඔයාගේ job එක තමයි මෙතන select කරන්න ඕනේ. මෙතන job ගොඩක් නැහැ. ඔයාගේ අදාළ job එක නැත්තම් මෙතනත් others කියලා තියෙනවා. ඒක ටච් කරගෙන ඔයාගේ job එක මෙන්න මෙතන ඊට පහලින් එන කොටුවේ ටයිප් කරගන්න. ඊට පස්සේ පහළම තියෙනවා Next of regional office කියලා. ඒ කියන්නේ ඔයාලා ළඟම තියෙන regional office එක තමයි මෙතන select කරන්න තියෙනවා. කොළඹ ආවට නම් මෙන්න මේ උඩින්ම පෙන්නනවා. එහෙම නැත්නම් බදුල්ල ගාල කුරුණෑගල මාතර නුවර මෙන්න මේවාගේ ඔයාට අදාළ office එක මෙතනින් select කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන පෙන්නනවා permanent address කියලා එකක් තියෙනවා. මෙන්න මෙතන ඔයාලගේ ස්ථිර ලිපිනේ ඔයාගේ identity card එකේ තියෙන ලිපිනේ ඉංග්‍රීසි වලින් මෙතන ටයිප් කරගන්න. ඒ වගේම පහළ තියෙන සිංහල කියලා. කවට කැමති නම් මෙතන සිංහලෙන් ටයිප් කරගන්න පුළුවන්. අනිවාර්ය නැහැ. ඒ වගේම පහළ තියෙන postal code එක කියලා මේකත් අනිවාර්ය නැහැ. ඔයාට ඔයාගේ postal card එක හොයාගන්න පුළුවන් Google එකේ. ඔයාගේ තැපැල් කන්තෝරුවේ නම ගහලා postal code කියලා search කරාම ඉලක්කම් වගේක් එනවා අංක 4කින් යුත්. මෙන්න මේ postal code එක මෙතෙන් ටයිප් කරන්න පුළුවන්. මේක අනිවාර්ය නැහැ. ඊට පස්සේ පහළ පෙන්නනවා ඔයාලට province කියලා. ඒ කියන්නේ ඔයාගේ පළාත මෙන්න මේක උඩ ටච් කරලා ඔයාගේ පළාත සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන එහා පැත්තේ තියෙනවා district එක. ඒ කියන්නේ ඔයාගේ district එක මෙතනින් සිලෙක්ට් කරලා ඔයාගේ district එක දාගන්න පුළුවන්.
ඒ වගේ මෙතන ඩිවිෂනල් සෙක්‍රටරිස් කියලා තියෙනවා. ඔයගේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාස එතනින් දාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා ගාම නිලධාරී ඩිවිෂන් කියලා. මෙතනදී ඔයාගේ ගාම නිලධාරී වසම් මෙතන සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාලට පෙන්නනවා ප්‍රෙසිඩෙන්ටියල් ඇඩ්‍රස් කියලා. ඒ කියන්නේ දැනට ඔයා කොහේ හරි බෝඩින් එක නැවතිලා ඉන්නවනම් හරි ඔයාගේ ID එකේ නැති වෙනත් ඇඩ්‍රස් එකක් ඔයා ඉන්නවනම් ඒ ඇඩ්‍රස් එකත් මෙන්න මෙතනින් ඉංග්‍රීසියෙන් දාගන්න පුළුවන්. ඒ වගේම පහළට යන්න පුළුවන් ඔයාලට. පහළටම යද්දි පෝස්ටල් කෝඩ් එක තියෙනවා. ඒ දැනට ඉන්න ඇඩ්‍රස් එකේ පෝස්ටල් කෝඩ් එකත් මෙතනින් දාගන්න පුළුවන්. ඒ වගේම මෙතන පහළ ආන ඊට පස්සේ contact numbers කියලා ඔයාව සම්බන්ධ කරගන්න පුළුවන් ආකාරය තමයි මේ අහන්නේ. මේ මොබයිල් නම්බර් එක අනිවාර්යයි. ඔයාගේ ෆෝන් නම්බර් එක මෙතනින් දාගන්න. ඒ වගේම ඔයාලට ඊමේල් ඇඩ්‍රස් එකක් තියෙනවා නම් මෙන්න මෙතන ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක ටයිප් කරන්න. මොකද ඊමේල් ඇඩ්‍රස් එක දාන්නේ ගොඩක් වැදගත්. මෙයාලා මොකක් කර විස්තරයක් આવොත් ඔයාගේ ඊමේල් එකට මෙයාලගෙන් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම පහළ තියෙනවා bank information කියලා. මේක නම් අනිවාර්ය නෑ. ඔයාලට කැමති නම් ඔයාගේ බැංකුව විස්තර මෙතන දාගන්න පුළුවන්. මෙතන bank name කියන එකට ඔයාගේ බැංකුවේ නම දාලා ඔයා ගණන් කරන බැංකුවේ නම දාලා ගිණුම් අංක පහලින් account number කියන දන්න දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන family information කියලා එකක් තියෙනවා. ඔයා බැඳලාද තනිකරද කියලා තමයි තියෙනවා. තනිකර නම් single කියන එක දාගන්න. බැඳලා නම් married කියන එක දාගන්න. married කියන එක දැම්මම පස්සේ ඔයාලට පහලින් තවත් option එකක් එනවා name of spouse කියලා. ඒ කියන්නේ ඔයා බැඳලා ඉන්න කෙනාගේ නම මෙතනින් දාගන්න පුළුවන්. ඒ වගේම එයාගේ ID number එක මෙතනින් දාගන්න පුළුවන්. එයාට TIN number එකක් හදලා තියෙනවා නම් ඒ number එකත් මෙතනින් දාන්න පුළුවන්. ඒක අනිවාර්ය නෑ. ඊට පස්සේ ඔයාලට බබාලා ඉන්නවා නම් මෙතන තියෙනවා add child කියලා එකක්. මෙන්න මේක උඩ ටච් කරලා ඔයාලගේ බබාගේ තොරතුරුත් මෙතන add කරන්න පුළුවන්. එයාට ID number එකක් තියෙනවා. ID number එක දාන්න පුළුවන්. නැත්නම් එයාගේ නමයි එයාගේ ගෑනුද පිටිමින්ද කියලා එයාගේ උපන් දිනේ දාලා මෙතන save කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පේනවා පහලින් ඉන්ඩිවිජුවල් බිස්නස් කියලා එකක් තියෙනවා. මේ ඉන්ඩිවිජුවල් බිස්නස් කියන්නේ ඔයාලට තනි පුද්ගලයෙක් හරි ව්‍යාපාරයක් තියෙනවා නම් ඒක විස්තරයක් මෙතන ටයිප් කරන්න පුළුවන්. මෙතන මේ add business කියලා තියෙනවා. මේක ටච් කරලා ඒක විස්තරත් ඔයාලා මෙතනට ඇඩ් කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ විස්තර ටිකක් එනවා. මෙතන ඔයාගේ බිස්නස් එකේ විස්තර ටික ඇඩ් කරලා පහළ සේව් කියලා තියෙනවා. මේක ටච් කරලා මේක සේව් කරන්න පුළුවන්. හරි මෙන්න මේ ටික තමයි මේකෙදි පුරව ගන්න තියෙන්නේ. ඊට පස්සේ වැදගත්ම කොටස මෙතන තියෙනවා supporting document කියලා එකක්. මේ කියන්නේ ඔයාලගේ අනන්‍යතාවය තහවුරු කරන්න ඕන. මෙතන පැත්තටම යද්දී ඔයාලට පෙන්නනවා sub document type කියලා එකක් තියෙනවා. මෙන්න මෙතන තමයි ඔයාලගේ ID card එකේ දෙපැත්තේ ෆොටෝ අප්ලෝඩ් කරන්න ඕනේ. මෙතන ඔයාලට පෙන්නනවා national identity card කියලා එකක් තියෙනවා. මෙන්න මේ එකපාරට ටච් කරගන්න. මේක ටච් කළා මෙතන පහළ තියෙනවා එහා පැත්තේ select file කියලා. මෙන්න මේක ටච් කරාම ඔයාගේ ෆෝන් එකේ gallery එක open වෙනවා. ඊට පස්සේ මෙතන file කියන එකට ගිහිල්ලා උඩ පෙන්නනවා මෙන්න මේ විදිහට ඉක්කේල තුන. මේක ටච් කරලා පහළටම ගියාම ඔයාලට gallery කියන එකක් තියෙනවා. මෙන්න මේ gallery එකෙන් ඔයාගේ ෆෝන් එකේ ඔයා ගහගත්ත ID card එකේ ෆොටෝ එක select කරලා මේක අප්ලෝඩ් කරගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකට. ඊට පස්සේ ඔයාලට පෙන්නනවා මෙන්න මෙතන අප්ලෝඩ් වෙච්ච එකක් අප්ලෝඩ් වෙලා පෙන්නනවා. ඊට පස්සේ අනිත් පැත්තත් අප්ලෝඩ් කරගන්න ඕනේ ඉස්සරහ. ආයෙත් මේ select file කියන එක උඩ ටච් කරලා අනිත් පැත්තත් අප්ලෝඩ් කරගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ මෙතන ඔයාලට පෙන්නනවා purpose of registration කියලා එකක්. මෙන්න මේ වගේ එකක්. මෙන්න මේක උඩ එකපාරට ටච් කරගන්න. මේක උඩ ටච් කරාම ආගෙන් අහන්නේ ඔයාලා මේකට register වෙන්න මොකේදද කියලා අහනවා. අපි මෙතන register වෙන්නේ tax purpose එකකට tax සංඛ්‍යාවක් ගන්න. ඒ නිසා මෙතන තියෙනවා tax purpose කියලා එකක්. මෙන්න මේක උඩ එක සැරයක් ටච් කරන්න. ඔයාලට අදාළ එක මෙතන දාගන්න. ඔයාලට මම නම් මේ වෙද්දි tax purpose කියන එක තමයි select කරගන්න මෙතනින්. මේක උඩ මෙන්න මේක ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට පල්ලෙහා පෙන්නනවා next කියලා බටන් එකක්. මෙන්න මේක උඩ ටච් කරන්න. මේක උඩ ටච් කරාට පස්සේ ඔයා මේ පිරෙව විස්තර ටික නැවතත් එනවා. ඒවා හරිද වැරදිද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාගේ විස්තර ටික හරිනම් ඔයාලට පල්ලෙහා මෙන්න මේ වගේ එකක් පෙන්නනවා. මෙතන name of applicant කියලා එකක් තියෙනවා. ඒකට ඔයාගේ නම ටයිප් කරගන්න. ඒ වගේම ඊට පස්සේ පහළ තියෙනවා destination of applicant. ඒ කියන්නේ ඔයාගේ job එක ඔයා job එකක් කරන්න නැත්නම් මෙතන Mr. Miss කියලා වගේ දා ගන්න පුළුවන්. ප්‍රශ්නයක් නෑ. contact number එක ඔයා contact කරගන්න පුළුවන්. වැඩ කරන phone number එකක් දා ගන්න. ඒ වගේම පහලින් තියෙනවා මෙන්න මේ වගේ අකුරු වගේක්. මෙන්න මේ ටෙක්ස්ට් එක මෙන්න මේ box එකේ type කරන්න හරියටම captcha එක. ඒක type කරලා පහළ තියෙන submit කියලා බටන් එකක්. ඒක උඩ එකපාරක් touch කරන්න. හරි මේ විදිහට submit කරගත්ත පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. මෙතන ඔයාගේ number එකත් එක්ක
මෙන්න මෙයාගේ විස්තර ටිකක් බලා ගන්න පුළුවන්. මේක මතක ඇතුව ඔයාලා ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්න. එහෙම නැත්නම් මෙන්න මෙතන පහළ print කියලා හරි save කියලා හරි ඇති. මේක ටච් කරලා මේක ඔයාගේ ෆෝන් එකට save කරගන්න. ඊට පස්සේ ඔයාලට දවස් 5ක් ඇතුළත මෙයාලා මේල් එකක් හරි කෝල් එකක් හරි අරගෙන ඔයාගේ TIN නම්බර් එක ඔයාලට කියනවා. ඔයාලගේ TIN නම්බර් එක බලලා ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ විදිහට පුළුවන් ඕනම කෙනෙක්ට ඔන්ලයින් ඔයාගේ ෆෝන් එකෙන් TIN නම්බර් එකක් ගන්න. ඒ වගේ මේ විදිහට මොකක් හරි කරාදී වල මොකක් ප්‍රශ්නයක් ආව නම් පල්ලෙන් කමෙන්ට් කරන්න මම රිප්ලයි කරන්න. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක මෙතන ඉවර කරනවා. හැමෝටම සුබ දවසක්.